මේ ලෙසන එකේ අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට Word document එකකට drop cap එකක් දාගන්නේ කොහොමද කියලා. අපි බලමු මොකද්ද මේ drop cap එකක් කියන්නේ කියලා සහ ඇයි Word document එකකට අපි drop cap එකක් පාවිච්චි කරන්න කියලා මේ ලෙසන් එකෙන් අපි ඉගෙන ගමු. ඔයා හුඟක් වෙලාවට දැකලා තියාලෝනේ ඉංග්‍රීසි කතා පොත්වල හැම chapter එකක් පටන් ගනිද්දිම මෙන්න මේ විදිහට පළවෙනි පැරග්‍රාෆ් එකේ පළවෙනි ටෙක්ස්ට් එක ලොකු අකුරකින් ටයිප් කරලා තියෙනවා. ඔයා දැකලා ඇති. මෙන්න මේ වගේ ටෙක්ස්ට් එකකට අපි කියනවා drop cap එකක් කියලා. drop cap හුඟක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ පොතක තියෙන chapter එකක් එහෙම නැත්නම් අලුත් section එකක් පොතේ පටන් ගන්න බව අපිට අඟවන්න. අන්න ඒ වගේ දෙයක් indicate කරන්න අපිට පුළුවන් මෙන්න මේ විදිහට drop cap එකක් පාවිච්චි කරන්න. එහෙනම් අපි බලමු කොහොමද Word document එකකට drop cap එකක් insert කරගන්න කියලා. හොඳයි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන යාළුවනේ මම උදාහරණයක් අරන් තියෙනවා Word document එකක්. සාමාන්‍යයෙන් අපිට Word document එකකට drop cap එකක් පාවිච්චි කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන paragraph එකේ එක text එකක් හරි එක word එකක් හරි select කරලා ඒකට අපිට සාමාන්‍ය විදිහට drop cap එකක් මෙන්න මේ විදිහට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ paragraph එකේ left margin එකෙන් අපිට අවශ්‍ය කරන text එක හරි ඒ word එක left margin එකෙන් එන විදිහට මෙන්න මේ විදිහට drop cap එකක් දාගන්නත් පුළුවන්. drop cap එකක් Word document එකකට insert කරද්දී අපි කරන්න ඕනේ පළවෙනිම දේ තමයි අපිට drop cap එක insert කරගන්න ඕනේ text එක හරි word එක හරි select කරගන්න එක. මම මෙන්න මේ paragraph එකේ මෙන්න මේ පළවෙනි paragraph එකේ පළවෙනි text එක select කරගන්නම්. capital A අකුර මට අවශ්‍යයි text එකට drop cap එකක් දාගන්න. මම මේක ඉස්සලාම select කරලා insert tab එකේ තියෙනවා මෙතන text කියලා group එකක්. text group එකේ තියෙන යාළුවනේ drop cap option එක. මේ drop cap option එකේ තියෙන down arrow එක click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා options කීපයක්. පළවෙනිටම අපිට පුළුවන් මෙතන by default තියෙන drop cap එක තෝරන්න. එතකොට මෙන්න මේ විදිහට drop cap එකක් අපේ Word document එකට insert වෙනවා. ඒ වගේම මම අර කලින් කිව්ව විදිහට left margin එකෙන් ඔයාලා drop cap එකක් දාගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන මේ in margin කියන option එක select කරන්න. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් drop cap එකක් දාගන්න left margin එකෙන්. ඔයා මේ විදිහට දාගත්තු drop cap එකක් අයින් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන none කියන option එක select කරන්න. ඒ වගේම තමයි drop cap icon එක click කරොත් ඔයාලට බලන්න පුළුවන් මෙතන තව option එකක් තියෙනවා drop cap options කියන section එක. ඒතර ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට drop cap window එක open වෙනවා. ඔයාලට මෙතනිනුත් තෝරගන්න පුළුවන් ඔයාලට drop cap එකක් දාගන්න ඕනේ option එක සාමාන්‍ය විදිහට drop cap එකක්ද එහෙම නැත්නම් left margin එකෙන් drop cap එකක්ද කියලා ඔයාලට මෙතනින් තීරණය කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය font එකක් මෙතනින් select කරන්න පුළුවන් drop cap එක විදිහට අවශ්‍ය කරන මම මෙතන මේ Segoy UI කියන font එකම select කරන්නම්. ඒ වගේම තමයි ඔයාගේ මේ paragraph එකේ කොච්චර lines ගානක් පල්ලෙහාට මේ drop cap එක පෙන්වන්න ඕනද කියන එක ඔයාලට මෙතනින් තීරණය කරන්න පුළුවන්. by default තියෙන්නේ lines 3ක් කියලා. මම මේකේ lines ගාන අඩු කරන්න lines 2කට මෙන්න මේ විදිහට. ඒ වගේම drop cap එක ඔයාගේ Word document එකේ මේ paragraph එකේ text වලින් කොච්චර දුරකින් පිටින්න ඕනද කියන එක ඔයාලට මෙතනින් තීරණය කරන්න පුළුවන්. මම මෙතනින් දෙන්නම් 0.2 inches කියලා. ඊට පස්සේ මම මේක ඕකේ කරන්න. ඒතර ඔයගොල්ලන්ට පේනවා තියාලවනේ මම අර කලින් select කරපු options ටික මගේ drop cap එක වඩා බලා ගන්න පුළුවන්. ඒක මගේ paragraph එකේ lines දෙකකට විතරයි apply වෙලා තියෙන්නේ. ඒ වගේම drop cap එකේ ඉඳලා මේ paragraph එකේ text වලට තියෙන දුර වඩා බලා ගන්න පුළුවන් 0.2 inches කියලා. ඉතින් මෙන්න මේ විදිහට යාළුවනේ ඔයාලට පුළුවන් Word document එකකට drop cap එකක් insert කරගන්න. ඒ වගේම මතක තියාගන්න මේ විදිහට character එකකට විතරක් නෙමෙයි ඔයාලට අවශ්‍ය නම් ඔයාලට මේ විදිහට word එකකට උනත් drop cap එකක් insert කරගන්න පුළුවන්. ඊටමත් ලේසියෙන්ම මෙන්න මේ විදිහට. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට දෙයක් ඉගෙන ගන්න තියෙනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම තවත් Word tutorial එකකින් ඉක්මනට හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.